V4 YouTube channel එකට ඔගොල්ලෝ අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලන්ට කියන්න යන්නේ A levels වලින් පස්සේ IELTS 5.56 වගේ අඩුවගයක් ගත්තත් ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් ජපන් යුනිවර්සිටිස් කීපයක් ගැන මේක undergraduate studies ගැන මේවා ඉංග්ලිෂ් වලින් කරන කෝසසුත් තියෙනවා ජපනීස් වලින් කරන කෝසසුත් තියෙනවා. ඉතින් මේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට වැඩි chance එකක් දෙන යුනිවර්සිටිස් කීපයක් ගැන තමයි මම අද ඕගොල්ලන්ව දැනුවත් කරන්න හදන්නේ. ඒක යටතේ ඉන්ජිනියරින් තියෙනවා, සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි ෆැකල්ටි එකේ වෙන සබ්ජෙක්ට්ස් තියෙනවා, ඊට අමතරව මෑස් කමියුනිකේෂන් ෆැකල්ටි එකක තියෙන ස්ටඩීස් උත් ඕගොල්ලන්ට ගැන අද ගේන්න මම ලෑස්තිලා ඉන්නවා. අද මම ඕගොල්ලන්ට ගේන්න යන්නේ තවත් යුනිවර්සිටිස් 3ක් අපිට ගොඩක් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකත් JPSS ප්‍රෝග්‍රම් එක යටතේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට ඉන්ෆෝමේෂන් දෙන සයිට් එකේ දාලා තිබ්බ තවත් යුනිවර්සිටිස් 3ක්. මේ යුනිවර්සිටිස් 3ටත් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට තමයි ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ටත් වැඩි chance එකක් දෙන යුනිවර්සිටිස් 3ක් සහ මේ වගේ ඉංග්ලිෂ් වලින් කරන ප්‍රෝග්‍රම්ස් තියෙනවා සහ මේවට ජැපනීස් අතරම ජපානයේ ජීවත් වෙද්දී ජැපනීස් අවශ්‍ය නිසා ජැපනීස් ෆොරින් ලැන්ග්වේජ් එකක් විදිහට මේ හැම යුනිවර්සිටි එකේම ඕගොල්ලන්ට ඉගෙන ගන්නත් පුරුදු වෙනවා. ඔගොලන් ඉංග්ලිෂ් වලින් මේ යුනිවර්සිටිස් වල ස්ටඩි කරන්න ආවත් අනිවාර්යෙන්ම ඔගොලන් ජැපනීස් වෙනම ඉගෙන ගන්න ඕනේ. මොකද ජපානයේ ජීවත් වෙද්දී ජැපනීස් කියන දේ අනිවාර්ය නිසා ඩේ ටු ඩේ ලයිෆ් එකේදී අනිවාර්යයෙන්ම ජැපනීස් අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක යටතේ මම මුලින්ම ඔයගලන්ට කියන්නේ මේ සොෆියා යුනිවර්සිටි එක. ඒක ටෝකියෝ වල තියෙන ප්‍රයිවට් යුනිවර්සිටි එකක්. ඒක සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි ෆැකල්ටි එකේ තියෙන කෝසස් වලට තමයි ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට ගොඩක් chance එක දෙන්නේ. ඉතින් මේ මුලින්ම මම මේ දීලා තියෙන සයිට් එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් කොච්චරක් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ව ගන්නවද, ඇප්ලිකේෂන් ෆී එක කොච්චරක්ද, ඇඩ්මිෂන් ෆී එක කොච්චරක්ද, ටියුෂන් ෆී එක මුළු year එකටම කොච්චරක්ද වගේ බේසික් ඉන්ෆෝමේෂන්ස් ටික දැනගන්න. ඉතින් තවත් ඔයාට ඒක ගැන දැනගන්න ඕන නම් ඔයාට මෙන්න මෙතන තියෙන ඔෆිෂියල් සයිට් එකට ගියාම සොෆියා යුනිවර්සිටි එක ගැන විස්තර එනවා. ඉතින් මේක තමයි යුනිවර්සිටි එක. ඔයාට යුනිවර්සිටි එකේ සයිට් එකට ගියත් දැනගන්න පුළුවන් රිවිව්ස් වලින් ගොඩක් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස් මේකේ ස්ටඩි කරනවා. ඉතින් මේකේ අපි ඇප්ලයි කරන්නේ Faculty of Science and Technology නිසා ඔයාට පුළුවන් ඒ සයිට් එකට ගිහිල්ලා ඒකේ undergraduate programs මොනවද, graduate programs මොනවද වගේ දේවල් දැනගන්න. ඉතින් මේකේ departments 3ක් තියෙනවා basically. Department of Materials and Life Sciences, Engineering and Applied Sciences, Information and Communication Sciences. එතකොට Material and Life Sciences කියවහම අපිට basic science වලට අදාළ ටික අයිති වෙන්නේ. එතකොට ඉන්ජිනියරින් වලට අදාළ ටිකත් cover වෙනවා එකෙන්. ඊට අමතරව අපිට IT field එකේ තියෙන sections උත් cover වෙනවා. එතකොට මේ Faculty of Science and Technology එක යටතේ basic sciences ටිකයි engineering උයි IT කියන තුනම යටතේ ඔයගලන්ට apply කරන්න පුළුවන්. ඊට අමතරව මේ විශේෂයෙන් සඳහන් කරන්න ඕන මේ undergraduate programs දෙකක් තියෙනවා ඉංග්‍රීසි වලින් කරන green science and green engineering කියලා. ඒ දෙක ගොඩක් math එකදී add වෙන programs දෙකක්. ඉතින් ඒක Department of Material and Life Sciences යටතේ green science program එකක්, Department of Engineering and Applied Science එක යටතේ green engineering program එකක් ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ official website එකට ගියාම මේ විදිහට තමයි තියෙන්නේ. undergraduate programs උත් තියෙනවා, graduate programs උත් තියෙනවා. අද මම basically ඕගලන්ට පොඩ්ඩක් undergraduate programs ගැන වැඩිපුර කියන්න. ඔයගලන්ට මේකේ admission ගැන දැනගන්න ඕන නම් ඒ department එකකින් department එකට ඔයගලන් apply කරන්නේ material and life sciences නම් ඒ department එකේ admission කොයි වගේද තියෙන්නේ කියන එක දැනගන්න පුළුවන්. එහෙම නැත්නම්
ඩිපාර්ට්මන්ට් ඔෆ් ඉන්ජිනියරින් එකෙන් ඇප්ලයි කරන්න ඒකේ ඇඩ්මිෂන් කොහොමද කියන එක ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් සහ මොනවද දෙන ස්කෝලර්ෂිප්ස් කියලා නිසා මම ඒ ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. ඉතින් ටියුෂන් ෆී රිඩක්ෂන් එකක් හැම යුනිවර්සිටි එකේ වගේම මේකෙත් තියෙනවා. ඒක ඕගොල්ලන් ඇප්ලයි කරද්දී ඕගොල්ලන්ට ඒ සඳහාත් ඕගොල්ලන්ව මේකට සිලෙක්ට් වුණාට පස්සේ මටීරියල්ස් යවද්දී ඒකටත් ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ටියුෂන් රිඩක්ෂන් එක so normally 50% ඉඳලා 100% දක්වා ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා scholarships. ස්කොලර්ෂිප් ඉන්ෆෝර්මේෂන් ඕගොල්ලන්ට දැන් දැනගන්න පුළුවන් ස්කොලර්ෂිප්ස් ඒ කියන්නේ හැම යුනිවර්සිටි එකකම තියෙනවානේ යුනිවර්සිටි එකෙන් දෙන ස්කොලර්ෂිප්ස් ඒ කියන්නේ රිඩක්ෂන් සහ ඒ යුනිවර්සිටි එකෙන් ඇප්ලයි කරන්න පුළුවන් ස්කොලර්ෂිප්ස් තියෙනවා. එතකොට ඕගොල්ලන්ව ඒ යුනිවර්සිටි එකේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට තේරුණාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ යුනිවර්සිටි එකේ ග්ලෝබල් එක්ස්චේන්ජ් ඔෆිස් එකත් එක්ක කතා කරලා ඒ යුනිවර්සිටි එකට අදාළ ස්කොලර්ෂිප්ස් මොනවද කියලා දැනගන්න. ඉතින් එතකොට ඒ ස්කොලර්ෂිප්ස් වලට ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඒ යටතේ ඕගොල්ලන්ට තියෙනවා ස්කොලර්ෂිප්ස් අර ප්‍රයිවට් ඕගනයිසේෂන්ස් වලින් දෙන ඒවා, පෝස්ට් ග්‍රැජුවේට් ස්ටුඩන්ට්ස්ට විතරක් දෙන ඒවා, ඊට පස්සේ සොෆියා යුනිවර්සිටි එකෙන් දෙන ඒවා, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම කියන්නේ ඉස්සෙල්ලා යුනිවර්සිටි එකට ඇප්ලයි කරාට පස්සේ ඕගොල්ලන්ට ඒකේ සිලෙක්ෂන් දෙයක් වුණාට පස්සේ මේ ස්කොලර්ෂිප්ස් වලට ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඊළඟට මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන යුනිවර්සිටි එක ගැන තමයි එදොගාව යුනිවර්සිටි එක. ඒක චිබාවල. ඒ කියන්නේ ටෝකියෝ ළඟම තියෙන සිටි එකක්. චිබාවල තියෙන ප්‍රයිවට් යුනිවර්සිටි එකක් ගැන. මේකෙත් මීඩියා ඇන්ඩ් කමියුනිකේෂන් කියන ෆීල්ඩ් එක තමයි ඕගොල්ලන්ට තියෙන්නේ. මේකෙත් අර වගේම බේසික් ඉන්ෆර්මේෂන්ස් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මේකට ගිහාම කොච්චරක්ද ඇප්ලිකේෂන් ෆීස්, කොච්චර ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස් ගන්නවද වගේ දේවල්. ඉතින් ඊට අමතරව ස්ටුඩන්ට් සපෝට් කියන එකට ගිහාම එදොගාවා යුනිවර්සිටි එකේ ඔයගලන්ට ඒ යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි එකට ඒ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් සපෝට් සෙන්ටර් එකේ නම් සමහර වෙලාවට වෙනස් වෙනවා. ඉතින් ඒකේ තියෙන ප්‍රෝග්‍රෑම්ස් මොනවද? ඒ වගේ ටියුෂන් රිඩක්ෂන් එක කොච්චරක් වෙනවද වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් ඔයගලන්ට යුනිවර්සිටි එක ගැන වැඩි විස්තර දැනගන්න මෙතන යුනිවර්සිටි එකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න. ඒ ගිහාම මේ එදොගාවා යුනිවර්සිටි එකේ තියෙනවා අපි මෙතනින් බේසික් ඩිපාර්ට්මන්ට් ඔෆ් මාස් කමියුනිකේෂන් කියන එක තමයි වැඩිපුරම දෙන්නේ. ඊට අමතරව ඒකේ යටතේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ඉන්ෆර්මේෂන් ඇන්ඩ් කල්චර්, ඩිපාර්ට්මන්ට් ඔෆ් චයිල්ඩ් කමියුනිකේෂන්. ඒ කියන්නේ ටීචර්ස්ට ගන්න තියෙන ඩිපාර්ට්මන්ට්ස් උත් තියෙනවා. ඉතින් ඊට පස්සේ කැම්පස් ලයිෆ් එකට ගියාට පස්සේ ඔයාලට දැනගන්න පුළුවන් මේකේ ස්කූල් ෆීස් කොච්චරක්ද කියලා සහ මේකේ තියෙන ස්කෝලර්ෂිප් සිස්ටම්ස් මොනවද කියලා. කැම්පස් ලයිෆ් එකට ගියාම ඔයාලට තියෙන දැනගන්න පුළුවන් මේ වගේ තියෙන ස්කූල් ෆීස් කොහොමද සහ ප්‍රයිවට්ලි ෆයිනෑන්ස් ස්ටුඩන්ට්ස්ට තියෙන ෆීස් කොහොමද, ස්කෝලර්ෂිප්ස් මොනවද සහ ඒක යටතේ තියෙනවා යුනික් ස්කෝලර්ෂිප්ස් මොනවද, ජපාන් ස්ටුඩන්ට් සර්විස් ඕගනයිසේෂන් ස්කෝලර්ෂිප්ස් මොනවද සහ ඊට අමතරව එඩියුකේෂන් ලෝන්ස් මොනවද කියලා. සමහර මේ යුනිවර්සිටිස් වලින් තියෙනවා ඒක ලෝන් එකක් වගේ ඔයාලට ඒක ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඔයා ජොබ් එකක් කරලා ඒක පේ කරන්න ඔයා බැඳිලා ඉන්නවා. ඉතින් ඒ වගේ දේවල් මෙතන ප්‍රොස්පෙක්ටිව් ස්ටුඩන්ට්ස් ගණේටනේ ඔයගොල්ලෝ වැටෙන්නේ. ඉතින් ඒක නිසා ඒ ස්ටුඩන්ට්ස්ට තියෙන ස්කෝලර්ෂිප්ස් මොනවද සහ ඒ ස්ටුඩන්ට්ස්ට තියෙන අනිත් පහසුකම් මොනවද කියලා ඔයගලන්ට දැනගන්න පුළුවන්. මේකේ ස්ටුඩන්ට් ලයිෆ් සපෝට් මොනවද කියලා දැනගන්න පුළුවන්. ඒ වගේ තියෙන ඔයගලන් ඊළඟට මම අන්තිමට ඔයගලන් අද වීඩියෝ එකකින් ඔයගලන්ට කියලා දෙන අන්තිම යුනිවර්සිටි එක තුන්වෙනි එක විදිහට මම කියලා දෙන්නේ Kyoto University of Advanced Science කියන එක. මේකේ තියෙන ඉංජිනේරින් කෝසස් වලටත් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ට ගොඩක් chance එක දෙනවා. මම අද වීඩියෝ එක පුරාවටම ඔයගලන්ට කතා කරේ undergraduates ඒ කියන්නේ A levels වලින් පස්සේ ඔයගලන්ට apply කරන්න පුළුවන් යුනිවර්සිටිස් කීපයක් ගැන. ඉතින් ඒ අතරින් මේ Kyoto University of Advanced Science කියන එකත් engineering subjects study කරන්න කැමති අයට එන්න පුළුවන් හොඳ යුනිවර්සිටි එකක්. ඉතින් මේකෙත් මේ මම පෙන්නන කොටසෙන් ගියාම ඔයගලන්ට brief idea එකක් ගන්න පුළුවන් මොකද්ද මේ යුනිවර්සිටි එක, මේක කොහෙද තියෙන්නේ,
වගේ දේවල් ඉන්ටර්නේෂනල් ස්ටුඩන්ට්ස්ලා කොච්චරක් ගන්නවද ඇඩ්මිෂන් ෆී එක රෆ්ලි කොච්චරක් වගේ දේවල් ගන්නවා. එතකොට මෙතන තියෙන සයිට් එකෙන් ඔෆිෂියල් සයිට් එකට ගියාම ඔයාට පුළුවන් Kyoto University of Advanced Science කියන මේ යුනිවර්සිටි එක ගැන දැනගන්න. ඉතින් මේ ඒ යුනිවර්සිටි එක ගැන විස්තර. ඉතින් අපි මේකේ ඉන්ජිනියරින් ෆීල්ඩ් එකට යන නිසා ගැන අද කතා කරන නිසා ඉන්ජිනියරින් සයිට් එකට ගියාම ඔයාට මෙහෙම දැනගන්න. ඉතින් ඔයාට මේ විදිහට ඒ සයිට් එකට ගියාට පස්සේ Faculty of Engineering එකේ undergraduate courses දැනගන්න පුළුවන්. මෙතන admission and aids කියන එක තියෙනවා මේක යටතේ undergraduate courses මේකේ තියෙන වලට තියෙන guidelines මොනවද deadline එක කොහොමද application checklist එක මොනවද eligibility මොනවද application fees මොනවද වගේ දේවල් ඔයගලන්ට දැනගන්න පුළුවන් ඒ site එකෙන්ම ඔයගලන්ට මෙතනින් apply කරලා ගියාම මේ Kyoto University of Advanced Science කියන university එකේ තියෙන undergraduate engineering වල තියෙන undergraduate course එකට apply කරන්න පුළුවන්. මෙතනින් graduate courses වලට ගියාම මෙතන තියෙන graduate courses මොනවද කියලා අපිට දැනගන්න පුළුවන්. ඒකටත් අපිට admission එක බලන්න ගියාම මේ විදිහට තියෙනවා අපිට ඕන එකකට apply කරන්න පුළුවන්. එතකොට මෙතනින් application guidelines ගන්න පුළුවන්. ඊට පස්සේ prepare කරන්න පුළුවන් documents ගන්න පුළුවන්. pre-application review එක මෙතන PDF එකෙන් හරි video YouTube එකෙන් හරි බලන්න පුළුවන්. එහෙම ගිහිල්ලා ඕගොල්ලන්ට මේකට apply කරන්න පුළුවන්. වලට තියෙන ඕන application guidelines මොනවද කියන එක ගැන මේ විදිහට ගියාම ඕගොල්ලන්ට හැම දෙයක්ම online application එක open කරන්න කවද්ද close කරන්න කවක්ද මේකේ ඊට පස්සේ regular entry වෙන්නේ කවක්ද final entry එක වෙන්නේ කවද්ද වගේ දේවල් බලන්න පුළුවන්. එතකොට eligibility requirements මොනවද academic requirements මොනවද කියන එක මෙතනින් බලන්න පුළුවන්. ඕගොල්ලන්ට කරන්න තියෙන English language requirements මොනවද කියලා බලන්න පුළුවන්. එතකොට මේකේ ගත්තොත් එහෙම අපිට IELTS සාමාන්‍යයෙන් 5.5 overall band එකක් තියෙනවා නම් මේක okay කියලා කියයි. admission fees මොනවද වගේ දේවල් හැම දෙයක්ම මේකේ සඳහන් කරලා තියෙනවා. ඕගොල්ලන්ට අදාළ එකට ගිහිල්ලා ඒක check කරන්නයි තියෙන්නේ. අද මම ඕගොල්ලන්ට basically universities තුනක් ගැන විස්තර ගෙනාවා. Sophia University එක, Edogawa University එක සහ Kyoto University of Advanced Science කියන universities තුන. මේකේ graduate courses වලට ඕගොල්ලන්ට apply කරන්න පුළුවන් sections තුනක් යටතේ. ඒ කියන්නේ engineering, science and technology, information technology එකයි engineering උයි media and communication කියන sections තුන යටතේ. එතකොට A levels වලින් පස්සේ ජපාන් යුනිවර්සිටි එකට එන්න ඉන්න අයට මේ තොරතුරු ගොඩක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. මීට අමතරව තවත් යුනිවර්සිටිස් වලට සහ undergraduate graduate courses වලට කරපු වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒවා බලලා ඔයගලන්ට අදාළ යුනිවර්සිටිස් වලට apply කරන්න ඔයගලන්ට ලොකු chance එකක් තියෙනවා. මොකද මේවට ගොඩක් international students ගන්න නිසා. ඒ වගේ links ඔක්කොම මම පහළ description box එකේ දාන්නම්. ඉතින් ඕගොල්ලන් හැමෝටම ඔයගොල්ලන්ගේ අනාගතේ සාර්ථක කරගන්න ලැබෙන්න කියලා V4 YouTube channel එක වෙනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා.